පැරිස් නගරයේ පැවැත්වෙන දැවැන්ත බක්මහ උළෙල. මේ බක්මහ උළෙල එහෙම නැත්නම් සිංහල සංස්කෘතික සංදර්ශනය මේ අවස්ථාවේදී පිටියේ ජාතික කෙළිසෙල්ලම් රාශියක් සමගින් පැවැත්වෙනවා. ඉතින් මේ උත්සවයට සහභාගී වෙලා ඉන්න විශේෂ අමුත්තෙක්. ඔහු ගායකයෙක්. සුපර් ස්ටාර් තරු අතරින් ආපු ගායකයෙක්. ඒ තමයි මලිත්. ඔබට මතක ඇති. ඉතින් අපි මලිත් හම් වෙලා ඔහු ගැන විස්තර පොඩ්ඩක්, ඇයි මේ සංදර්ශනය නැරඹීම සඳහා ආවේ, ඔහුගේ හැඟීම් මොනවද කියලා පොඩ්ඩක් දැනගමු. මලිත්, හලෝ. ඉතින් කොහොමද? ඔය ඉන්නවා ඉංග්ලන්ඩ් ආවා පැරිස් වල. අපි මලිත්ගෙන් අහමු ඇයි මේ සංස්කෘතික සංදර්ශනය නැරඹීම සඳහා පැමිණියේ කියලා. ඉතින් මම ඇත්තටම පැරිස් ආවා මේ බලලා යන්න කියලා කන්ට්‍රි එක. ඉතින් මට දැනගන්න ලැබුණා මගේ රටේ ඉන්න බොහොම යාළුවන්ගෙන් සහ මගේ ෆෑන්ස්ලාගෙන් මේ අවුරුදු උත්සවයක් පැවැත්වෙනවා කියලා. මට මේ ඇත්තටම Facebook හරහා මැසේජ් කරා මෙන්න මේ එතනට එන්න ඇවිල්ලා යන්න කියලා. ඉතින් මට ඇත්තටම ආවහම පේනවා මේ හරිම සතුටුයි මේ මෙතනට සහභාගි වෙන්න ලැබීම. කොච්චර කිසිම ජාති භේදයක් නැතුව හැමදෙනාම එකතු වෙලා ශ්‍රී ලාංකිකත්වයේ හදවතේ තියාගෙන මේ අවුරුදු උත්සවය සමරන විදිය. ඉතින් අවුරුද්ද කියන්නේ අවුරුදු උත්සවයක් කියන්නේ බක්මහ උළෙලක් කියන්නේ ලංකාවේ ඇත්තටම ලංකාව රෙප්‍රසන්ට් කරන දෙයක්. ඉතින් මෙතෙන්ට සහභාගි වෙලා අපේ ලංකාවේ කමට ලංකාවේ කට්ටියත් එක්ක එකතු වීමට ලැබීම මම ඉතාම භාග්‍යයක් කොට සලකනවා. බොහොම ස්තුතියි.